ඉතින් මොනවද කරන්නේ? ආ අපි සැලොන් එකක් කරන්නේ. සැලොන් එක? දාන්න. කොහෙද? කොට්ටාවේ. කොට්ටාවේ කොහෙද? කොට්ටාවේ මත්තගොඩ පාරේ මුතුමාවත. සිරාට. මුතුමාවතේ කොහෙද? මුතුමාවතේ මීටර් 200ක් විතර දුර ගිහාම තට්ටු දෙකේ බිල්ඩින් එකක් තියෙන්නේ. එතන උඩ තට්ටුවේ තමයි අපේ සැලොන් එක තියෙන්නේ. <laughs> ජෝගිද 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 විශ්වතුන සැලොන් එක නෙවෙයි තියෙන්නේ, ස්පා එකක් නේ. මේ හලෝ මම්සි දත් නැතුව බත් කන්න කැමතිද? පුදුම මල කරුමයක් වුණානේ මේක. ඒකනේ අර අපි නිදහසක වාහනයකවත් යන්නේ නෑනේ. පොඩි ගහයට මම උපන්නේ නාම කිය තැනකි රටේ. Hello. හෙලා සමන් අයියේ. කවුද? මං කළුවා කළුවා. ආ කළු විතාරණ අයියේ කියන්න. නෑ නෑ නේ. අර ඔයාට මතකද ඔයා කොළඹ යන දවසේ මං ඔයා බස් එකට ගිහින් දාන්න ආවේ? චේන් එකෙන් පැන්නේ. මට අසිරි මල් කෑල්ලා වගේ කළුවා. අන්න හරි. මතකයි නේ? අඩෝ මතක නැත්තම් උඹ කියා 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 මොකෝ සින්නේ කියා. අනේ අයියේ මේ මං මේ ලොකු උදව්වක් බලාපොරොත්තු වෙන් තමයි අයියට කතා කරේ. අපේ මේ සියාතුමාමලා සංජීවය දන්නව නේද? සංජීව කිව්වේ බ්‍රදර් පළු ගහ ළඟ හන්දියේ පොඩි එකානේ. ආ ඔව් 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 ඔව්. ඌට ජපන් යන්න තේරලානේ. 24 තමයි ප්ලේන් එක තියෙන්නේ. මේකා ගියපු ගමන් මාව ගන්නවා කිව්වා. මං ගියපු ගමන් අයියව ගන්නම්කෝ. මේ අපිට ගියපු ගමන් අයියව ගන්න බෑද? බෑ.